සම්බුද්ධ පරිනිර්වාණය සිදු වූ කුසිනාරා නුවර. අද එය ඉන්දියාවේ උත්තර ප්‍රදේශ ප්‍රාන්තයේ කුශිනගර ලෙස හැඳින්වේ. භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ චාපාල චේතිය අසරදී ආයු සංස්කාර අත්හළසේක. එනම් එයින් 3 මසක් ගෙවීමෙන් තථාගතයන් වහන්සේගේ පරිනිර්වාණය සිදුවෙතැයි තීරණය කළසේක. ඉන් ඉක්බිති බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවර සිට බොහෝ ගම්දනව් පසු කරමින් අවසන් චාරිකාවෙහි යෙදුණසේක. පාවා නුවරදී චුන්ද කර්මාල පුත්‍රයාගෙන් තම අවසන් දානය වැළඳුවසේක. ඉන්පසු උන්වහන්සේට වැළඳී යටපත්ව තිබූ ලෝහිත පක්ඛන්දිකා රෝගය නැවත උත්සන්න විය. පාවා නුවර විවේක සුවයෙන් වැඩ සිටින බුදුන් වහන්සේ මුණ ගැසුණු පුක්කුසාති රාජපුත්‍රයා බුදුන් වහන්සේට රන්සලු පූජාවක් සිදු කළේය. විඩා නිවා ගැනීමෙන් පසු බුදුන් වහන්සේ යළිත් චාරිකාව ආරම්භ කළසේක. හිරණ්‍යවතී ගංගාව තරණය කර කුසිනාරා නුවරට වැඩියහ. රෝගී තත්ත්වයත් විඩාවත් නිසා විවේක සුවය සඳහා මගනතර වූ බුදුරජාණන් වහන්සේ ගමන නිම කරන ලද්දේ කුසිනාරා නුවර මල්ල රජදරුවන්ගේ උපවත්තන සල්උයනේදීය. එහි සල්ගස් දෙකක් අතර උතුරට හිස සිටිනසේ සයනයක් සකසන ලෙස අනඳ තෙරුන්ට උපදෙස් දුන්සේක. ඒ සයනෙහි සිංහසෙයියාවෙන් සැතපුතු බුදුන් වහන්සේ වැඳ පුදා ගැනීමට අප්‍රමාණ දෙවි දේවතාවෝද මල්ල රජදරුවන් හා රටවැසියන්ද පැමිණියහ. එදින රාත්‍රියෙහි පෙර යාමයේ මල්ල රජදරුවන් සහිත පිරිසට දහම් දෙසූසේක. මැදියම් රාත්‍රියේ සුභද්‍ර පරිබ්‍රාජකයාට දහම් දෙසූහ. අවසානයේදී සියලු භික්ෂූන් වහන්සේ අමතා මහණෙනි සියලු සංස්කාර ධර්මයෝ නැසෙන සුළුය. නොපමාව කුසල් දහම්හි යෙදෙන්න යනුවෙන් අවසාන බුදු වදන වදාළසේක. ඉන්පසු පිළිවෙලින් ධානයන්ට සමවැදුණු බුදුන් වහන්සේ ඉන් නැගී සිට අනුපාදිශේෂ නිර්වාණයෙන් පිරිනිවන් පෑසේක. එදින ක්‍රිස්තු පූර්ව 543 හෙවත් පොදු යුගයට පෙර 483 වන වර්ෂයේ වෙසක් පුර පසළොස්වක පොහෝ දිනයයි. මල්ල රජදරුවෝ ශ්‍රී දේහයට දැක්විය යුතු සියලු පුද සැලකිලි දක්වා ආදාහන උත්සවයට කටයුතු සූදානම් කළහ. සතියක් පුරා මෙලෙසින් පූජා පවත්වා සිවිගේ මහ පෙරහරකින් වැඩමවාගෙන ගියහ. සක්විති රජ කෙනෙකුට සේ ඉමහත් ගෞරව බුහුමන් සහිතව උත්සවයක් පවත්වා මකුටබන්ධන නම් ස්ථානයේදී සෑයක් ඉදිකර ආදාහන පූජෝත්සවය සිදු කළහ. භාග්‍යවත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මහා පරිනිබ්බාන සූත්‍රයෙහි සැදැහැවතුන් විසින් දැක පහන් සංවේගය උපදවා ගත යුතු ස්ථාන 4ක් පිළිබඳ දේශනා කළහ. සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිරිනිවීමට පත් වූ ස්ථානය එනම් මේ කුසිනාරා නුවර ඉන් එක් ස්ථානයකි. මේ අපට දක්නට ලැබෙන්නේ පරිනිර්වාණ විහාරයයි. මෙය ස්තූපයක් මෙන් වේදිකාවක් මත ගොඩනගා ඇත. ශ්‍රී සර්වඥ ධාතුන් තැන්පත් කළ චෛත්‍ය පරිනිර්වාණ විහාරයට පිටුපසින් පිහිටා ඇත. පරිනිර්වාණ විහාරයේ දඹරන් පිළිමයෙන් නිරූපණය වන්නේ බුදුරජාණන් වහන්සේගේ පරිනිර්වාණයයි. එම් පිළිමයෙන් අපිට ලක්ෂණ 3ක් දැකගත හැක. පිළිමයට ඈතින් සිට බලන විට සතුටින් සිටින ආකාරයක්ද පිළිමයට මැදින් සිට බලද්දී බුදුන් වහන්සේ රෝගාතුරව සිටින අයුරුද යටිපැතිල දෙසින් බැලූ විට පරිනිර්වාණයට පත් වී ඇති ආකාරයද දක්නට ලැබේ. බුද්ධ ප්‍රතිමාව පිහිටා තිබෙන අසුනෙහි පාදමේ ඇති රූප තුනෙන් ශෝකයටපත් මල්ල රජදරුවන්, සුභද්‍ර භික්ෂුව සහ ආනන්ද තෙරුන් පිළිබිඹුවේ යැයි පවසයි. පරිනිර්වාණ විහාරයට පිටුපසින් ඇති මෙම ස්තූපය මල්ල රජදරුවන් විසින් බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේලා තැන්පත් කොට ඉදිකර ඇත. අශෝක අධිරාජයා සහ කුමාරගුප්ත යුගයේදී මෙහි ප්‍රතිසංස්කරණ කටයුතු සිදු කර තිබේ.
එම ධාතු චෛත්‍යයට පහළින් පිහිටා ඇති ස්ථානය බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පා වදාළ ස්ථානයයි. සල්ගස් දෙකක් අතර සැතපී පිරිනිවන් පා වදාළ ස්ථානය සිහිවීම සඳහා මල්ල රජදරුවන් විසින් බුද්ධ වර්ෂ 5 සහ 6 වර්ෂවලදී මුල්ම චෛත්‍ය සාදන ලදී. නැවත අශෝක අධිරාජයා විසින් ප්‍රතිසංස්කරණය කරන ලද අතර ගඩොල් සොයා ගැනීමෙන් පසු විශාල චෛත්‍යයක් කර ඇති බවට සාධක ඇත. බුදුන් වහන්සේගේ ශ්‍රී දේහය ආදාහනය කරනු ලැබූ ස්ථානය තිබෙන්නේ පරිනිර්වාණ විහාරයේ සිට කිලෝමීටර් 2ක් පමණ දුරින්. එය මල්ල රජදරුවන් ඔටුනු පැළඳවූ ස්ථානයයි. ඔවුන් එම ස්ථානය තෝරාගෙන ඇත්තේ ආදාහනය සඳහා වැදගත් ස්ථානයක් අවශ්‍ය වූ නිසයි. අතීතයේදී මෙය මකුඩ බන්ධන චෛත්‍ය ලෙස හඳුන්වන්නට ඇති බව විශ්වාස කෙරේ. අංගාර චෛත්‍ය යන නමද ඒ සඳහා යෙදේ. වර්තමානයේ එය රම්භාර ස්තූපය ලෙස හැඳින්වේ. ද්‍රෝණ බමුණා විසින් ශාරීරික ධාතුන් කොටස් 8කට බෙදූ තැනද ස්තූපයන් කරවා තිබේ. අද එම ස්ථානයේ කුඩා චෛත්‍ය 8ක් දක්නට ලැබේ. පරිනිර්වාණ විහාරයේ සිට කිලෝමීටර් භාගයක පමණ දුරින් මතකුවර විහාරය හමු වේ. 5 වෙනි ශතවර්ෂයේ ගුප්ත අධිරාජ්‍ය සමයේ භූමි ස්පර්ශ මුද්‍රාවෙන් නිර්මාණය කළ බුද්ධ ප්‍රතිමාවක් මෙහි ඇත. මේ බුදුන් වහන්සේ අවසන් වතාවට විඩා නිවා පැන් වැළඳූ ස්ථානය බව විශ්වාස කෙරේ.